ආයිබෝන් ළමයිනේ සුබේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම සාකච්ඡා කරන්න ගත්තේ 2019 භෞතික විද්‍යාව නව නිර්දේශ ප්‍රශ්න පත්‍රයේ බහුවර්ණ 45 වෙනි ප්‍රශ්නේ. විද්‍යුත් යාමක බල EMF electromotive force පිළිවෙලින් E1 E2 සහ E3 ද අභ්‍යන්තර ප්‍රතිරෝධ පිළිවෙලින් R1 R2 සහ R3 ද වන කෝෂ තුනක් රූපයේ පෙන්වා ඇති ආකාරයට සම්බන්ධ කර ඇත. පරිපතේ P ලක්ෂයේ විභවය දෙනු ලබන්නේ පාස් සඳහන් කුමන ප්‍රකාශනයෙන්ද? උත්තර පහක් තියෙනවා. P ලක්ෂය කියලා මෙතන දීලා තියෙන්නේ. බලමු දැන් මේක හදන විදිය. දැන් අපි මේ රූපේ ඉස්සලම සරල විදියට ඇඳ ගන්න ඕනේ. දැන් අපිට පුරුදු බැටරියේ ධන පැත්ත උඩට ඇඳලා ඍණ පැත්ත යටට ඇඳලා ඔහොමනේ. එහෙම අඳින එක හොඳයි. මොකද දැන් බැටරියේ විභවය වැඩිනේ උඩ පැත්තේ. එතකොට අපිට අර වතුර ගලා එන විදියටනේ අපිට දැන් හුරු වතුර ගලාගෙන පහළට එනවා කියන එකනේ අපිට හුරු. එතකොට මේ ධාරාවත් මෙහෙම පහළට එන විදියට අපි හදා ගන්න ඕනේ. එතකොට මේකේ අපිට අයිඩියා එක ගන්න ලේසියි. විභවය පිළිබඳ අදහස අපිට එන්නේ එහෙමනේ. උඩ පැත්තේ විභවය වැඩි, යට විභවය අඩුයි. දැන් අපි එහෙම ඉගෙනගෙන තියෙන්නේ. කන්දක් උඩ විභවය වැඩි, කන්දෙන් පහළ විභවය අඩුයි එහෙමනේ. ඉතින් ඒ නිසා ওই බැටරි හැම වෙලාවෙම ධන පැත්ත උඩට දාලා ඇඳගත්තම තමයි අපිට මේ අදහස පහළ වෙන්නේ මේක හදන්න මේ විදියයි කියලා. ඉතින් ඒ නිසා මම මේ රූපේ ආය පාරක් ඇඳ ගන්නවා. දැන් බලන්න කොහොමද මේ ඍණ අග්‍ර ටික බැටරි වල ඔක්කොම එකටනේ සම්බන්ධ වෙලා තියෙන්නේ මේ වලල්ලට. ඒ වලල්ල භූගතේටනේ සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඔක වලල්ලක්ම වෙන්න ඕනේ නැහැ නේ. ඒ නිසා මම තනි කම්බියක් ගන්නවා මෙන්න මෙහෙම යට ලයින් එක. කොහොම තනි කම්බියක් ගන්නවා. තනි කම්බියක් අරගෙන ඒකට භූගතේ මෙහෙම දා ගන්නවා. වලල්ලට භූගතේ සම්බන්ධ වෙලානේ තියෙන්නේ. ඒ නිසා ඊට පස්සේ මේ බැටරි ටික මම දැන් ඇඳ ගන්නවා. ඍණාග්‍ර ඔක්කොම මේ වලල්ලටනේ දැන් මෙතන සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් වලල්ල වෙනුවනේ අපි මේක ගත්තේ. ඉතින් ඕකටම සම්බන්ධ වෙන්න මේ ඍණාග්‍ර ටික ඔක්කොම මම දා ගන්නවා මේ විදියට. ඊට ධනාග්‍ර ඔහම. විදියට මම ඇඳගෙන ඉවර වෙලා ආයි වීඩියෝ පටන් ගන්නම්. හරි දැන් රූපය ඇඳලා ඉවරයි. දැන් මේ රූපේ මං ඇඳේ මේ ඍණාග්‍ර ටික ඔක්කොම එකට සම්බන්ධ කරගත්තා. යට තියෙන ඍණාග්‍ර ටික ඔක්කොම එකට සම්බන්ධ කරගත්තා. පහළ කෙලින් ගත්ත මං ඒ ලයින් එක. හදිනේ. මේ ඍණාග්‍ර ටික ඔක්කොම දැන් එකම වයර් එකටනේ මේකටනේ සම්බන්ධ වෙලා තියෙන්නේ වලල්ලටනේ. එතකොට ඒක මං එකට ගත්තා. එතකොට ඒ ඍණාග්‍ර දැන් ඔක්කොම ඔන්න එකට සම්බන්ධයි. මේ තියෙන්නේ මේ කෑල්ල තමයි මේ තියෙන්නේ. ඒ විදිහට ඍණාග්‍ර ටික ඔන්න තුනම සම්බන්ධයි. ඊට පස්සේ බැටරියෙන් ඇවිල්ලා මොකද වෙන්නේ ප්‍රතිරෝධයට යනවා. E1 ගෙන් ඇවිල්ලා ධන පැත්තට ප්‍රතිරෝධය තියෙනවා. මේ තියෙන්නේ ධන පැත්තට ප්‍රතිරෝධය. මේකෙත් එහෙමයි. ධන පැත්තට ඔක්කොගෙම ප්‍රතිරෝධය තියෙනවා. ඊට පස්සේ ප්‍රතිරෝධ ටික මෙතනදී ඉවර වෙලා ආයේ එකට සම්බන්ධ වෙනවානේ P ලක්ෂය කියලා. ඒතකොට ඒක ලක්ෂයක් වුණත් එකයි මෙහෙම කම්බියක් වුණත් එකයි. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා මම ප්‍රතිරෝධ ටික ඔක්කොම ඉවර කළා. මෙන්න මෙහෙම එකට සම්බන්ධ කරලා තියෙනවා. දැන් ওই P ලක්ෂයනේ දැන් අපි ධාරාව එළියට ගන්නෙ. එහෙම නැත්නම් ධාරාව මේ ධාරාව එළියටනේ මෙතන ගන්න තියෙන. ඉතින් බැටරි තියෙනවා. අපි ධාරාව දෙනවා නෙමේ. ධාරාව දෙන්නත් පුළුවන්. මේව දැන් charge කරනවා වෙන්නත් පුළුවන් සමහරවිට. දැන් අපි හිතුව මේකේ ධාරාව එළියට ගන්නවා කියලා. එතකොට මේක තමයි අනිත් වයරක. ওই වයර දෙකෙන් තමයි එළියට ගන්නෙ. මෙතන මේ භූගතය කියලා අදහස් කරන්නේ අර මහ පොළොවට සම්බන්ධ කරනවා කියන එක නෙමෙයි. එක අග්‍රයක් ඒක. ඒ කියන්නේ අපිට ධාරාව එළියට ගන්නවා නම් හරි අතුරට දෙනවා නම් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඍණ විදියට පාවිච්චි කරන්න පුළුවන් අග්‍රය තමයි මේ භූගතය කියලා කියන්නේ. ඍණ විදියට පාවිච්චි කරන්න පුළුවන් අග්‍රයට තමයි භූගතය කියලා කියන්නේ. ඒතර P ලක්ෂයේ විභවයනේ ඒගොල්ලෝ අහන්නේ. ඒ කියන්නේ P ලක්ෂයෙන් තමයි අපි ධාරාව වෙනන් එළියට ගන්නෙ. ඔන්න ඔහොම තමයි අපි ධාරාව එළියට ගන්නෙ. ඒතර අපි බල්බ් එකක් පත්තු කරනවා නම් ඉතින් බල්බ් එක මෙතෙන් ඔහම හයි කරන්න ඕනේ. ඔන්න ඕක තමයි ඔකේ අදහස. ඉතින් ඒක තේරුම් ගන්න ඕනේ ඔක්කොටම කලින් මෙතන ධාරාව මෙතනින් එළියට ඇවිල්ලා මෙහෙම බල්බ් එකක් හරි මොකක් හරි අපේ භාරයක් ලෝඩ් එකක් කරා ගිහිල්ලා මෙහෙම ආපහු මේ සෙට් එකට යනවා. එතකොට මේ ප්‍රතිරෝධ තුනක් දීලා තිබ්බට ඒවා මේ අභ්‍යන්තර ප්‍රතිරෝධ. එතකොට මේකේ කියනවනේ අභ්‍යන්තර ප්‍රතිරෝධ පිළිවෙලින් R1 R2 R3 වෙන කියලා. ඉතින් ඒ නිසා ඒවා ඇඳේ නැතක් කමන්නේ. අපි සමහරවිට දැන් අපි ගොඩක් වෙලාවට අඳින්නේ මෙහෙම කෝෂය ඇඳලා අභ්‍යන්තර ප්‍රතිරෝධය අඳින්නේ නැහැ නේද? අපි කරන්නේ එතන සිම්පල් R කියලා දා ගන්නවා. ඕමනේ කරන්නේ. ඉතින් අවුරුදු ගාණක් විභාගවල ඔහොම තමයි කරලා තිබ්බේ. අපි මේකේ තමයි මේ අභ්‍යන්තර ප්‍රතිරෝධය වෙනම දීලා තිබ්බේ. මේ ප්‍රශ්නේ විතරයි. ඉතින් ඔන්නම අපි දැන් ඇඳගත්තා මේක. එතකොට දැන් මෙතනින් තමයි අපි ධාරාව එළියට ගන්න කියලා ඔන්න ඒකත් මෙහෙම දා ගන්නවා එනම්. ලයින් එක මම දා ගන්නවා මෙතනින් තමයි අපි ධාරාව එළියට ගන්නෙ. දැන් මෙතන විභවය තමයි අහන්නේ. ඔතන විභවය තමයි අහන්නේ.
මේකට සාපේක්ෂව. ඒ කියන්නේ ඔය අග්‍ර දෙක අතර විභව අන්තරය තමයි අහන්නේ. වෙනත් විදිහකට කියනවා නම්. විභවය සහ විභවාන්තරය කියන්නේ අන්න ඒකයි. දැන් මේ ලක්ෂය කිව්වත් එකයි මේ ලක්ෂය කිව්වත් එකයිනේ. ඔය දෙකම එකයිනේ. මොකද මෙතන ප්‍රතිරෝධයක් සම්බන්ධ වෙලා නැහැ. එතකොට මෙන්න මේ විභවාන්තරය තමයි අහන්නේ. ඕක මේ තුනේම එක සමානයි. මොකද සමාන්තරගතවනේ තියෙන්නේ මේක. සමාන්තරගතව තියෙන නිසා මේ ලයින් දෙකේ විභවාන්තරය කොහෙන් මැන්නත් එකම ගේන්න ඕනේ. ඕක තමයි දැන් අහන්නේ v කියන එක. දැන් ඕක අපි හොයමු. දැන් මේකට අපි කර්චොෆ් නියමය දාමු. කර්චොෆ්ගේ පළවෙනි නියමය දාපුවම ඇති. ඒ කියන්නේ දැන් කර්චොෆ්ගේ පළවෙනි නියමයෙන් කියන්නේ සංදියකදී ධාරාවන්ගේ විජයක්‍ය ශූන්‍යයි කියලානේ. පරිපථ සංදියකදී ධාරාවන්ගේ විජයක්‍ය ශූන්‍යයි. එතකොට දැන් අපි හිතමු මෙතනින් එනවා ධාරාව. දැන් ධන පැත්තෙන් ධාරාව පිට වෙන්න එපයි. අපි මෙහෙම ප්‍රතිරෝධයක් මේකට හයි කරොත් එහෙම. ඒතර එහෙම ප්‍රතිරෝධයක් අපි හයි කරනවා කියලා හිතමු. එතකොට අපි මම ඒක හයි කරලම ගන්නම්. දැන් ඔන්න මම මේ ප්‍රතිරෝධය මෙතන දාගත්තා. මම විශාල ප්‍රතිරෝධයක් දාගත්තා මේකට කිලෝ 100ක් විතර. සාමාන්‍යයෙන් මල්ටිමීටරයක අභ්‍යන්තර ප්‍රතිරෝධය කිලෝ 100ක් විතර වෙනවා. ඒතර මෙතන විභවාන්තරය මයින්නේ ඒ වගේ මීටරයක ඉන්නේ. ඒ නිසා මීටරය හරහා යන ධාරාව තමයි මම මේ පෙන්නලා තියෙන්නේ මෙතන. මීටරය තමයි මේක. මීටරයේ අග්‍ර දෙක තමයි මේ දෙපැත්තෙන් තියලා තියෙන්නේ. ඒතර ඔය වෝල්ටීයතාවනේ අපිට ඕනි. ඒතර මේකේ ධාරාව නොගිනිය හැකියි. දැන් අපි දන්නවනේ වෝල්ට් මීටරයක මේ අභ්‍යන්තර ප්‍රතිරෝධය අධික නිසා නොගිනිය හැකි ධාරාවක් නේ යන්නේ. ශූන්‍යයිනේ. විභවාන්තරය මයින්කොට ධාරාව විභවාන්තරයමයි ඕනෑම උපකරණයක ධාරාව ශූන්‍යයි. ඒ නිසා අභ්‍යන්තර ප්‍රතිරෝධිත අධික නිසා ඒක වෙන්නේ. එතකොට මේකේ දැන් ධාරාව ශූන්‍යයි කියලා අපි ගන්න ඕනේ. මේකයි I සමානයි 0යි කියලා අපි ගන්නවා මේ මෙතනින් පිට වෙන ධාරාව. මොකද මේකේ ප්‍රතිරෝධය ඉතා අධිකයි. වෝල්ට් මීටරයක් තමයි මේක. මේක වෝල්ට් මීටරය. එතකොට දැන් මෙතනින් එනවා කියලා අපි ගමු I1 කියලා ධාරාවක්. මෙතනින් එනවා කියලා අපි ගමු I2 කියලා ධාරාවක්. මෙතනින් උඩට එනවා කියලා ගමු මේ ධන පැත්තනේ ඉතින් උඩට එන්න එපයි ධාරාව. එතකොට මෙතනින් අපි ගමු I3 කියලා ධාරාවක් එනවා කියලා. එතකොට විද්‍යුත් යාමක බලය මයින නිසා විභවය කිව්වම දැන් මේකේ විද්‍යුත් යාමක බලය තමයි අදහස් වෙන්නේ. ධාරාවක් නොවන අවස්ථාවේ විභවාන්තරය තමයි අපි මනින්න ඕනි. එතකොට ඒකයි මේ ධාරාව නැහැ කියලා අපි ගත්තේ. එතකොට දැන් කර්චොෆ්ගේ පළවෙනි නියමය අපි දානවා. එතකොට මොකද්ද කර්චොෆ්ගේ පළවෙනි නියමය? පරිපථ සංදේයකදී ධාරාවන්ගේ වීජයික්‍ය ශූන්‍යයි. එhmenan I1 ධන I2 ධන I3 සමානයි 0යි. ඒ කියන්නේ එන ධාරාව විතරයි යන ධාරාවක් නැහැ. එතකොට එන ධාරාව යන ධාරාවට සමානයි කියලා ගත්තත් එකයි. ඕනනම් අපිට මේ මෙහෙම ගමු. ඔය විදිහට ගමු. ඒ කියන්නේ මේ යන ධාරාවනේ මේක. දකුණු පැත්තේ මම ලිව්වේ යන ධාරාව. අපි දැන් කර්චොෆ්ගේ පළවෙනි නියමයේ අර විදිහට තිබ්බට අපි කියන්නේ සාමාන්‍යයෙන් එන ධාරාව යන ධාරාවට සමානයි කියලානේ. ඉතින් එහෙම තමයි මම දැන් ගත්තේ. මේ දකුණු පැත්තේ මම ලිව්වේ පිට වෙන ධාරාව ඒක 0යි. එන ධාරාව ඔය විදිහට ගත්තා. I1 ධන I2 ධන I3. එතකොට ඔන්න ඒක හරිනේ. පළවෙනි නියමයේ තමයි ලිව්වේ. පරිපථ සංදේයකදී ධාරාවන්ගේ වීජයික්‍ය ශූන්‍යයි. මේක තමයි සංදේය අපේ. දැන් අපිට තියෙන්නේ අර විභව සූත්‍රය ලියන්න. දැන් අපි දන්නවනේ කෝෂයකින් ධාරාව පිට වෙනකොට මොකද්ද සූත්‍රය? දැන් මෙහෙම කෝෂයක් තියෙනවා. ඒතර කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයකුත් තියෙනවා. එතකොට මේකේ විද්‍යුත් යාමක බලය E නම් අභ්‍යන්තර ප්‍රතිරෝධය සිම්පල් R නම් මේ විභවාන්තරය මොකද්ද? මේකේ ධාරාවක් දැන් යනකොට මේ අභ්‍යන්තර ප්‍රතිරෝධය නිසා බහිනවනේ. විද්‍යුත් යාමක බලය බහිනවා. බහැලා විභවාන්තරයක් තමයි අපිට එන්නේ. V සමානයි E ඍණ IR කියලා සූත්‍රයක් තියෙනවා. ඒක දන්නවද? V සමානයි E ඍණ IR කියලා සූත්‍රයක් තියෙනවා. ඕකෙන් අපි දැන් I යුක්ත කරලා මෙතනට දාන්න ඕනි. එතකොට IR මෙහෙට ගත්තම IR ධන වුණා සමානයි. එතකොට E මෙහෙ තියෙනවා. V මෙහෙට ගත්තම ඍණ වෙනවා. E ඍණ V සමානයි කියලා ඔහම එනවා. ඊට පස්සේ අපිට ඕනේ I නේ.
එතකොට I සමානයි E ඍණ V බෙදීම R කියලා එනවනේ. දැන් ඕක අපි මෙතනට දාගමු. එතකොට I1 කියන්නේ මොකද්ද? E කියන එක අපි දැන් E1 E2 E3 ඒවා දා ගන්න ඕනේ. එතකොට ඒ 1 2 3 වලට අපි දැන් ලිව්වම E1 ඍණ V1 V2 V3 කියලා ගන්න නැහැ නේ ඔක්කොම V. එහෙනම් E1 ඍණ V බෙදීම එතන අභ්‍යන්තර ප්‍රතිරෝධය R1 ධන E2 ඍණ IV බෙදීම එතන R2 ඊළඟට ධන E3 ඍණ V බෙදීම R3 ඔක සමානයි 0 කියලා එනවා. දැන් අපිට තියෙන්නේ V නේ අපිට හොයන්න ඕනේ. ඉතින් V පද ටික එක පැත්තකට ගන්නයි තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට මෙහෙම ලියන්න පුළුවන් E1 බෙදීම R1 මේ කඩන්න පුළුවන් දෙකට. ඊට පස්සේ V බෙදීම R1. ඔය විදිහට අපිට මේ පද ටික කඩා ගන්න පුළුවන්. එකලා මේ V පද ඔක්කොම අපි මේ පැත්තට ගමු. එතකොට ඒවා ධන වෙනවා. අපි දැන් ඔන්න ඒ විදිහට කරා V පද ටික ඔක්කොම V යට R1 මේක මේ පැත්තට ගත්තා ධන වුණා. ඊළඟට V යට R2 මේක ඍණනේ තියෙන්නේ. මේ ඍණ ලකුණ ධන වුණා. මේ පැත්තට ගත්තා V යට R3 ඒකත් ඍණ තිබ්බේ මෙහෙට එනකොට ධන වුණා. එතකොට E1 යට R1 ඒවා කොහොමද ධන? E2 යට R2 ඒවා ධන. ඒවා එක්කම මේ පැත්තේ විදිහට තියෙනවා. දැන් අපි මේ V අකුර එළියට ගමු මෙතනින්. මොකද අපිට V නේ හොයන්න තියෙන්නේ. එතකොට අපිට V ඇවිල්ලා 1 යට R1 1 යට R2 1 යට R3 ඕම එනවා. දැන් උන අපිට එහෙම ආවා. දැන් අපි මේක පොදු හරය අරගෙන අපිට මෙහෙම ගන්න පුළුවන්නේ R1 වරක් R2 වරක් R3 කියලා එහෙම ගමු. මේ පැත්තෙත් R1 වරක් R2 වරක් R3 කියලා ගමු. ඒකල මෙහෙම පොදු හරයක් ගහලා අපි ඒක සුළු කරගමු. දැන් මෙතන සුළු කරනකොට කොහොමද R1 R2 R3 අපි එකපාර ගත්තා පොදු හරය. දැන් R1 මෙතන ලියලානේ තියෙන්නේ. එතකොට E1 වරක් අර ඉතිරි ටික එන්නේ. දැන් අපි මෙහෙම පොදු හරය ගත්තම R1 R2 R3 කියලා අරන් තියෙන්නේ. එතකොට මෙතන දැන් R1 අතහැරලා ඉතිරි දෙක තමයි දාන්න ඕනේ E1 වරක් කියලා. ඒ කියන්නේ E1 R2 R3 තමයි මෙතන එන්නේ. මේ 1 එක අතහැරලා දැන් මෙතන 1 එක තියෙනවානේ. 1 එක අතහැරලා R2 R3 කියලා තමයි එන්න ඕනේ. ඒක උත්තර බලන්න උත්තරවල ඔය තියෙන්නේ E1 R2 R3 E1 R2 R3 අන්න එහෙම තමයි එන්න ඕනේ. ඒතකොට මේකේ ලියනකොට E2 ලිව්වා. ඒතර මේ R2 අතහැරලා ඉතිරි දෙන්න ලියන්න ඕනේ. ඒ කියන්නේ R1 R3 ආන්න එහෙම ලියන්න ඕනේ. ඒතර මේකේ එන්නේ කොහොමද? R1 අතහැරලා R2 ධන R2 R3 R2 R3 ධන දැන් මෙතන R2 අතහැරලා R1 R3 ධන මේ R3 අතහැරලා R1 R2 ඔන්නෝම තමයි සුළු කරන්න එක. දැන් ඔන්න අපිට V හොයාගන්න පුළුවන්. දැන් මේකේ V සමානයි කියලා ගන්නයි දැන් තියෙන්නේ. දැන් මේකේ R1 R2 R3 කැපිලා යනවානේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක ඇල්ලයි ඒකේ යටට යනවානේ මේ ටික. අපිට දැන් V නේ හොයන්න තියෙන්නේ. කොහොම එනවා? එතකොට V සමානයි කියලා අපිට ඔන්න ওই ටික තමයි එන්නේ. එhmenan ඕක තමයි දැන් උත්තරේ. R2 R3 R1 R3 R1 R2 මේක පිළිවෙලට හදාගෙන තියෙන එතන ඒගොල්ලෝ ඒ කියන්නේ 1 2 කෑල්ල ඉස්සලා ලියලා ඊළඟට R1 කෑල්ල ඉස්සලා ලියලා R2 කෑල්ල ඊළඟට ලියලා අන්න එහෙම තියෙන්නේ මෙතන.
කොහොම හරි දැන් මේ ටික තමයි තියෙන්නේ E1 R2 R3 මේ තියෙන අපි මෙතනින් ගමුකෝ මේක හතරවෙනි එක තමයි මේකේ උත්තරේ සංසන්දනය කරන්න පුළුවන් වෙන්න මම තියාගත්තම් පුළුවන් දැන් අපිට තියෙනවා E1 R2 R3 හරි E1 R2 R3 හරි ධන E2 R1 R3 හරි E2 R1 R3 හරි E3 R1 R2 හරි E3 R1 R2 හරි එතන මෙතන R1 R2 තියෙනවා ඔන්න R1 R2 හරි R2 R3 තියෙනවා ඔක්කොම ධන ඊට පස්සේ ධන R1 R3 තියෙනවා ඔක්කොම හරිනේ මොකද තමයි V කියන්නේ එහෙනම් එහෙමනම් ළමයිනේ මේකට උත්තරේ 4 අපි බලමු දීලා තියෙන උත්තර පත්‍රයේ 45ට මේ තියෙන්නේ 4 හරි එහෙමනම් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා මම හිතනවා එහෙමනම් ඔයගොල්ලන්ට සන්තෝෂයි කියලාත් හිතනවා එහෙමනම් ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරයි කියලා හිතනවා එහෙමනම් ළමයිනේ මගේ videos නැවත නැවත බලන්න මගේ videos බලනකොට බොහොම ස්තුතියි අපි එනන් නැවත හෙට හවස 6ට හමු වෙමු දැන් අපි 6ට තමයි වීඩියෝ එක දාන්නේ මතක තියාගන්න ඔයගොල්ලෝ bell icon එකත් click කරලා තියාගත්තම message එකේ ටක් ගාලා ඒ වෙලෙටම ගාන බලලා හදන්න පුළුවන් වීඩියෝ එක බලන්න නැතුව හදන්න try කරන්න ඉස්සල්ලා ඊට පස්සේ එහෙම නැත්නම් වීඩියෝ එක පොඩ්ඩක් අන්තිමට බලලා මේ සුළු කරන ඒවායිම ඔක්කොම බලන්න එපා idea එක පොඩ්ඩක් බලාගෙන ඊට පස්සේ හදන්න එතකොට පුළුවන් වෙනවා එහෙමනම් ඔයගොල්ලන්ට ජය වේවා මම එනම් මෙතකින් නවත්වනවා වීඩියෝ එක සුබ දවසක් නැවත අපි හෙට හමු වෙමු